ආයුබෝවන්. ඉතින් යාළුවනේ, මං අද ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ බූවල්ලා ගැන. මේ බූවල්ලා කියන්නේ මුහුදු ජීවියෙක්. ඉතින් යාළුවනේ, මේ බූවල්ලට මුවේ නවයක් තියෙනවා. අපිට තියෙන්නේ ඉතින් එකයිනේ. ඒ වගේම මේ බූවල්ලට හදවත් තුනක් තියෙනවා. ඒත් අපිට තියෙන්නේ එකයි. ඉතින් යාළුවනේ, මේ බූවල්ලගේ ලේ මොන පාටද කියලා දන්නවද? මේ බූවල්ලගේ ලේ නිල් පාටයි. ඒ වගේම මේ බූවල්ලට තියෙනවා අත් අටක්. ඉතින් යාළුවනේ, මේ බූවල්ලට අපිට වගේ අස්ථි නැහැ. ඒ හින්දා එයාට පුළුවන් ඕනෑම සිදුරකින් රිංගලා යන්න. ඔයගොල්ලෝ දන්නවද බූවල්ලා මොනවද කන්නේ කියලා? කිරිස්සෝ, ඉස්සා, පුංචි පුංචි මාළු පැටව්, මෝරු පැටවුනුත් කනවා. ඔයගොල්ලෝ දන්නවද මේ බූවල්ලා කොහොමද දඩයම් කරන්නේ කියලා? ඉස්සෙල්ලාම පාට වෙනස් කරගන්න කටුස්සා වගේ. ඊට පස්සේ එතනින් කවුරු හරි මාළුවෙක් යනවනේ. එතකොට එයාව අල්ලගන්නවා. ඊට පස්සේ එයාව අල්ලලා ඉවරලා එයා කනවා. එහෙම තමා වෙන්නේ. එහෙනම් හොඳට මතක තියාගන්න. මම එහෙනම් යනවා.